හැබැයි සමහර මාධ්‍ය මං කියන ඒවා දාන්නේ නැහැ. මොකද ආණ්ඩුවට ගැතිකම් කරන මාධ්‍ය තියෙනවා. ඒක නෙමෙයි මාධ්‍ය සංස්කෘතිය වෙන්න ඕන. මාධ්‍ය සංස්කෘතිය වෙන්න ඕන සැබෑ දේවල් ජනතාව දැනුවත් කිරීම. නමුත් මාධ්‍ය අයිතිකාරෝ හිතනෝ නම් ආණ්ඩුවෙන් කුට්ටි කඩාගෙන ඒගොල්ලයි බැංකු පොරව ගන්න කරුණාකරලා ඒගොල්ල මාධ්‍ය කාට හරි පවරලා යන්න මම මේ කියන එක මං කියනවා. හැබැයි සුළු වශයෙන් නෙවෙයි විශාල වශයෙන් මාධ්‍ය දෙකක් තියෙනවා සත්‍ය ප්‍රකාශ කරන. ඒ අයට මං ඉස්සනම ආචාර කරනවා ඒක මම නංකීම මාධ්‍ය සංස්කෘතිය නෙවෙයි ඒ මාධ්‍ය අහන් ඉන්නකොට රූපවාහිනියේ දැනගන්න පුළුවන් උන්ගේද අර මිනිස්සුන්ගේද වඩා ගෞරවයට පාත්‍ර වෙන්න කියලා. ඒක නිසා තමන්ගේ දැන් බලනකොට කොරෝනා එකෙන් හොරකම් කරපු මාධ්‍ය අයිතිකාරෝ ඉන්නවා. ඉන්ජෙක්ෂන් එකෙන් හොරකම් කර මාධ්‍ය අයිතිකාරෝ ඉන්නවා. හැම එකෙන්ම හොරකම් කරා. සල්ලි කුට්ටි කදාගත්තා. තමන් උදව් කරලා රටේ ජනාධිපතිපත් කරගත්තයි කියලා උන්ට රට සූරා ගන්න දෙන්න බෑ. මේව දානවනම් දාපල්ලා. මට කමන්නේ නැහැ. අහස පුපුරා බිමට වැටෙද්දෙන් පොළොව පුපුරා ගිලා බහිද්දෙන් මුහුද වේලි වතුර සිඳෙද්දෙන් කාල බීලා ඉඳිමු අපි. ඔන්න ආණ්ඩුවේ න්‍යාය. ජනාධිපතිවරයා ඇතුළු ආණ්ඩුවේ උදවියගේ න්‍යාය මේකයි. හැබැයි මේක ඇතුළෙම ඉන්නවා ඉතාම හොඳ රට ආදරය කරන දේශපාලනඥයෝ සාමාන්‍ය සුළු පිරිසක්. ඒ අයට මම ඇඟිල්ල දික් කළා කියනවා. මම ඇමතිකම් කරන කාලේ කිව්වා මෝරා මූ මිනිමරුවා කියලා. උඹලත් එහෙම කියලා බෑපල්ල එළියට. අපි දැකලා නැහැ ඉතිහාසයේ තියෙනවා කියමනක් රෝමය ගිනි ගනිද්දී නීරෝ වීණා වාදනය කරයි කියලා. තව කීමක් තියෙනවා බීරි අලියට වීණා වාදනය කරයි කියලා. මේ පැරණි කියමන් ජනතාවට මොකක්ද උනේ පණින්ට පෙර සිතා බැලුවේ නැහැ. ආණ්ඩුවට කියන්න තියෙන්නේ කඩුල්ලේ තරම දැනගෙන කදබඳිමු තමන්ගේ තරම දැනගෙන කල්ගේ මොන්න මන් දැක පත්තරේ තිබුණා දකුණෙන් රජයේ ඉන්න ඇමතිවරුන්ට රාජ්‍ය ඇමතිවරුන්ට දනුවම් දෙන්න පටන් ගන්න. ඒක හොඳයි දකුණෙන් පටන් ගත්ත එක. මට වෙලා තියෙන්නේ මම රුහුණේ දකුණේ ආණ්ඩුව කරන්න ආවොත් රුහුණේ මට දැන් රුහුණ කියන්නේ ලැජ්ජයි. ओके इन्हें पर मैं तुम्हें क्यों पिस्से कुटे रटे बाले क्यों उपिस्सु के लिए नहीं है ये तो कुटे जनाधिपति वाले या केलिन ने पिस्सु ये मिनी आते कि ने हमें काम केलिन ने पिस्सु व्यत्मक केलिन ने पिस्सु समार अमतुर केलिन ने पिस्सु रटे मिनी सुनता पिस्सु केटियंग की रोड़ा मैं दाई तो केला मंदर ने अनित දැන් ස්ට්‍රයික් එකක් තිබුණා විදුලි ඉංජිනේරුන්ගේ ඉතාම හොඳයි. දැන් බලනකොට ගොවියා දීවරයා කම්කරුවා හැම දෙනෙක්ම එළියට බැස්ස දේශපාලනඥයන් ඉස්සෙල්ලා. තාම නොබැස්ස කලාකරුවා විතරයි. සියලුම දෙනා බැස්ස මේ ආණ්ඩුව බලයටපත් කරන්න උත්සාහ ගත්තා.